මේ කියන්නේ යන්නේ ජනප්‍රිය රංගන ශිල්පියෙක් වන සුමිරාන් ගුණසේකර ගැනයි. සුමිරාන් කොහොමද ජීවිතේ? ජීවිතය සෑහෙන්න හොඳයි, ඒ වගේම ටිකක් කාර්යබහුලයි. මම ඇඟලුම් ව්‍යාපාරිකයෙක්. ඉතින් මේ උත්සව කාලය නිසා කාර්යබහුලයි, ඒ වගේම රූගත කිරීමට සහභාගී වෙනවා. සුමිරාන් ගොඩක් කාලයකට පස්සේ නේද නීල පබ්ලු හරහා ප්‍රේක්ෂකින් අතරට ඇවිත් ඉන්නේ. ඔව්, මම අවුරුදු 6කට විතර පස්සේ තමයි ආපහු සැරයක් ටෙලි නාට්‍යයට රංගනයෙන් දායක වෙන්නේ. කොහොමද මේ අවස්ථාව ලැබුණේ? මම රංගනයට වඩා වැඩි තැනක් දීලා තියෙන්නේ නිවේදන කටයුතු වලට. මම නිවේදන කටයුතු සඳහා සිරසට ගියපු අවස්ථාවක චන්දන සූර්යබණ්ඩාර මහතා මට යෝජනාවක් කළා. නිවේදන කටයුතු වලට කලින් රංගනයට දායක වෙමුද කියලා. පස්සෙ ඔහු මාව යොමු කළා ලලිත් මහත්මයාට. පහුගිය අප්‍රේල් මාසේ තමයි මට ආරාධනාව ලැබුණේ. අප්‍රේල් කියන්නේ සීසන් එක. මගේ ව්‍යාපාර කටයුතු සමග මට ඒක බාර ගන්න අපහසු වුණා. ඒ නිසා මම කිව්වා කාර්යබහුල නිසා වෙන වැඩකදී හමු වෙමු කියලා. ඒත් මට එතුමා කිව්වා නෑ, මට ඔබතුමාවමයි ඕනේ. ඒ දවස් ටික පහුවලා වැඩේ පටන් ගමු කියලා. එහෙම තමයි නීලපබළු ටෙලිනාට්‍යයට සම්බන්ධ වුණේ. වැඩිපුර නිර්මාණවල දකින්න නැත්තේ රංගනයට වැඩි කැමැත්තක් නැති නිසාද? නැහැ, කාර්යබහුලකම තමයි එක හේතුවක්. ඒ වගේම හිතට හරියට නිර්මාණයක් ලැබුණෙත් නැහැ. වැඩිපුර මගේ බිරිඳට සහ එයාගේ අම්මට තමයි මාව ආයෙමත් ක්ෂේත්‍රයේ දකින්න ඕනේ වුණේ. ඒ නිසාමයි ආයෙත් රංගනයට ආවේ. වැඩ මගහැරලා නීලපබළු නාට්‍ය බාරගන්න විශේෂ හේතුවක් තිබුණද? මේ චරිතය ගැන කිව්වම මට ආසාවක් ඇති වුණා. මොකද අපි දකින සම්ප්‍රදායික ප්‍රේමවන්තයා නෙමෙයි මේකේ ඉන්නේ. ඒ චරිතේ දරදඬුකම, සෙල්ලක්කාරකම, දඟකාරකම තියෙනවා වගේම මේක ව්‍යාපාරිකුගේ චරිතයක්. මාත් ඇත්තටම ව්‍යාපාරිකයෙක්, ඉතින් බාරගන්න හිතුණා. ඒ අවස්ථාවේ බාර ගැනීම ගැන අද සතුටු වෙනවාද? ලැබුණ අවස්ථාව ඉතාමත් හොඳයි. මොකද මේ වෙනකොට මට ගොඩක් හොඳ ප්‍රතිචාර ලැබෙනවා. ලැබෙන ප්‍රතිචාරත් එක්ක ලැබුණ අවස්ථාව ගැන ගොඩක් සතුටුයි. සුමිරාන්ගේ කලා ජීවිතයේ ආරම්භය ගැන මතක් කළොත්, මම කොළඹ රාජකීය විද්‍යාලයේ අධ්‍යාපනය ලැබුවේ. පාසල් කාලයේදීම නිවේදන කටයුතු වලට යොමු වුණා. උසස් පෙළ හදාරලා අවුරුද්දකින් විතර පස්සේ ITN එකේ විකාශය වුණු සුලග වගේ ඇබ්දින් නාට්‍යයේ ප්‍රධාන චරිතයක් ලැබුණා. ඊට පස්සේ ටෙලි නාට්‍ය දෙකක් විතර කළා. ඊට පස්සේ මට සෑහීමකට පත් වෙන තරම් චරිතයක් ලැබුණේ නැහැ. මටත් රංගනයට දායක වෙන ඌමනාවක් ආවෙත් නැහැ. සෑහෙන ආරාධනා ආවා, මම බාරගත්තේ නැහැ. අවුරුදු 5ක් විතර නිහඬව ඉඳලා තමයි නීලපබළු නාට්‍යය බාරගත්තේ. නිවේදන කටයුතු වලට නම් ටිකක් සම්බන්ධ වුණා. ප්‍රධාන චරිත වලින් විතරද නිර්මාණ වලට දායක වෙන්න කැමති? එහෙම නැහැ. මට ඒක දවසක් විකාශය වුණත් කමක් නැහැ. හැබැයි මට කරන්න දෙයක් තියෙන්න ඕනේ වගේම මිනිසුන්ට අගය කිරීමක් කරන්න පුළුවන් වෙන්න ඕනේ. තවත් අලුත් නිර්මාණ වලට ආරාධනා ලැබුණාද? ඔව්, ටෙලිනාට්‍ය 10කට 12කට වගේ ආරාධනා ආවා. සතුටුදායක චරිතයක් ලැබුණා. එකපාර ටෙලිනාට්‍ය කිහිපයකටම පේන්න ගත්තම අපේ කිසිම අගයක් නැති වෙනවා. මම හිතන්නේ එකපාර එක චරිතයක් කළාම ඇති. දැන් කරන නිර්මාණ ඉවරුණාට පස්සේ ඊළඟ නිර්මාණයක් ගැන බලනවා. අනිත් එක මම ටිකක් කාර්යබහුල කෙනෙක්. රංගනයටද නිවේදනයටද වැඩිපුර කැමති? රංගනයට කැමති. ඒත් මම වැඩිපුරම කැමති සහ ආදරය කරන්නේ සුමිරාන් ගුණසේකර කියන නිවේදකයාට. මොකද සෙනගක් ඉස්සරහට ගිහින් සජීවීව නිවේදනය කරනවා කියන එකට මම ගොඩක් කැමති. හැබැයි මම කැමති විදිහේ නිර්මාණයක් ලැබුණොත් කොච්චර කාර්යබහුල වුණත් මම ඒක බාර ගන්නවා. නළුවෙක් නිසා ඇතිවුණු හෝ නැතිවුණු දේවල් තියෙනවාද? නළුවෙක් නිසා මට නැතිවුණු දෙයක් නැහැ. ඇතිවුණු දේවල් නම් තියෙනවා. මට ජනතාවගේ ආදරය ලැබුණා. ඒ හරහා ඔයා මරු කියන වචනේ ලැබුණා. ඒකට මං හරි ආදරෙයි. ඔබට ජීවිතේ සීමා දාන්නේ කවුද? මගේ ජීවිතේ සීමා දැම්මේ මගේ අම්මා. අදටත් ඒක එහෙමමයි. අම්මා කැමති නැහැ රඟපාන කොට ගැහණු ළමයිගේ අතින් අල්ලලා රඟපානවට, සිප ගන්නවට, බදා ගන්නවට. එදත් එහෙමයි, අදත් එහෙමයි. බිරිඳ සුමිරාන්ට සීමා දාන්නේ නැද්ද? මගේ බිරිඳ හාත්පසින්ම වෙනස්. ඇය මගේ ආදර ජවනිකා බලලා කියනවා තව මදි, තා පොඩ්ඩක් ලඟ වෙලා ඉන්න වගේ දේවල්. ඇමට කිසිම නීතියක් දාන්නේ නැහැ. ඇගෙන් මට පූර්ණ නිදහසක් ලැබෙනවා. මම හිතන්නේ මගේ රංගනය සාර්ථක වෙන්නේ ඇය නිසා. සිනමාවට එන්න කැමැත්තක් නැද්ද? කැමති. මට ආරාධනා දෙකක් ලැබුණා. නමුත් ඒ නිර්මාණ සහ චරිතවලට මම සතුටු නැහැ. ඒ නිසා මම බාරගත්තේ නැහැ. හොඳ නිර්මාණයක්, හොඳ චරිතයක් ලැබුණොත් බොහොම ඉහළින් බාර ගන්නවා. නළු භූමිකාව ඇතුලේ සුමිරාන් කියන්නේ ස්ථාවරත්වයක් හදාගත්ත කෙනෙක්ද? මම හිතනවා මම එහෙම ඇති කියලා. යම් තාක් දුරකට ස්ථාවරත්වයක් ගොඩනගාගෙන ඇති. මම කියන්නේ නැහැ මම ලොකු චරිතයක් කියලා. තාම මම මේ රංගන ශේෂ්ත්‍රයේ අත දරුවෙක් විතරයි. තාම මම ගොඩනගාගෙන ඉන්නේ පොඩි පැල්පතක් විතරයි. ඒත් ඒ පැල්පත ඇතුලේ මට සර්ව සම්පූර්ණයි කියලා හිතෙනවා. වැඩිපුරම එකට රංගනය යෙදෙන්න කැමති චරිතයක් ඉන්නවද? ඔව්, මම මහේන්ද්‍ර පෙරේරා කියන ප්‍රතිභාපූර්ණ රංගන ශිල්පියා සංග රඟපාන බොහොම කැමැත්තෙන් ඉන්නවා.
දවසක හම්බුනොත් අනිවාර්යයෙන්ම කැමැත්තෙන් රඟපානවා. ලංකාවේ වෘත්තීය රංගනයේ විතරක් ජීවත් වෙන අමාරුද? ලංකාවේ රංගනය කියන වෘත්තියට ලැබෙන තත්ත්වය මිල මදි. රංගනය විතරක් කරලා ස්ථාවර වෙන්න පුළුවන්. හැබැයි ඉතින් මාර කට්ටක් කන්න ඕනේ. පිට රටවල වගේ නෙමෙයි ලංකාවේ බැරි කමක් නැහැ. හැබැයි අනිත් රටවලට වඩා පහත් මට්ටමකින් ඉන්නේ. මොනවද ඉදිරි වැඩ කටයුතු? නීලපබළු නාට්‍යයේ වැඩ කටයුතු කරනවා. අනාගතයේ දවසක මගේ පුංචි පවුලට තව කෙනෙක් එන්න ඕනේ. ඒක තවම තීරණය කළා නැහැ. අවසාන වශයෙන් සතුටින් ජීවත් වෙන තමයි බලාපොරොත්තුව. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නවතම වීඩියෝ නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.